අද උදෑසන 8ට ආරම්භ වුණු මෙම වර්ජනය හේතුවෙන් දිවයිනේ බොහෝ රෝහල්වල බාහිර රෝගී අංශ හා සායනික කටයුතු ඇන හිටියා. කෙසේ වෙතත් රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය පැවසුවේ සෑම රෝහලකම හදිසි අනතුරු ප්‍රතිකාර හා ශල්‍ය කර්ම බාධාවකින් තොරව සිදු කළ බවයි. එමෙන්ම ළමා හා මාතෘ රෝහල්, මහරගම පිළිකායතනය හා වකුගඩු ඒකක සහිත රෝහල් කිසිවක මෙම වර්ජනය ක්‍රියාත්මක වුණේ නැහැ. මේ වෘත්තීය සංගම් ක්‍රියාමාර්ගය අසාර්ථක වෙනවා කියලා පිරිමි හෙදිය කොච්චර කෑ ගැහුවත් ඒ වර්ජනය අසාර්ථක වුණු බව මුළු රටම දන්නවා. මේකෙදී සිවිල් ජනතාව අපිත් සමග පෙළ ගැසීමින් ඉන්නවා. කරගෙන යන වැඩේ දිගට කරන්න රජයේ තීරණයක් ගන්නවා නම් ඒක නතර කරන්න අවශ්‍ය කරන ඕනෑම පියවරක් ගන්න අපි සූදානම්. අද පෙරවරුවේ සිට කොළඹ ජාතික රෝහලේ බාහිර රෝගී ප්‍රතිකාරාංශවල දිගු පෝලිම් දක්නට ලැබුණු අතර මේ හේතුවෙන් රෝගීන් රැසක් අපහසුතාවට පත් වුණා. කොළඹ වෛද්‍ය පීඨයේ සිසුවියන් පිරිසක් පැමිණ වර්ජනය පිළිබඳව රෝගීන් දැනුවත් කිරීම සඳහා අත්පත්‍රිකා බෙදා හැරියා. දකුණු කොළඹ ශික්ෂණ රෝහලේද මෙම වර්ජනය ක්‍රියාත්මක වූ අතර එහිදී ප්‍රතිකාර ගැනීමට පැමිණි රෝගීන් වර්ජනය සම්බන්ධයෙන් දැක්වූයේ මෙවන් ප්‍රතිචාරයක්. ව්‍යාපාරනේ බෝඩ් එක අරන් දාලා මේක විසඳන්න. අනිත් එක මේකට වක් කියන්න ඕනේ මහින්ද මහත්තයා. මහින්ද මහත්තයා තමයි මේක දුන්නේ. මේක කෝටි 600ක් ණය දීලා ඉඩම් දීලා සයිටම් එකට දැන් කෑ ගන්නවා මේක කියලා. පාදිනියලට ගහන්න ඕනේ ඉස්සෙල්ලා. සයිටම් එකක් බදාගෙන මුන් මේව කරනවා. ඉන්න සෞඛ්‍ය ඇමති ඌ නිකන් බුදියාගෙන ඉන්නවා. වැඩක් නැහැනේ මුන්ගේ ඇති වැඩේ මොකද්ද? බඩුත් ගණන් ගිහිල්ලා කණ්ඩ විදියකුත් නැහැ. අන්තිමට ස්ට්‍රයික් කරලා නොමින දෙන බේල්ට් එක දෙන්නෙත් නැහැ. ලෙඩ්ඩු අනාතේ දාලා මොන වැඩ වර්ජන කිරිල්ලිද? ඕබෑන් ඇති ඵලේ මොකද්ද? දොස්තර ගොල්ලෝ නෑ බලන්න ඔක්කොම ෆෑන් ටික වැඩ. සයිටම් එකට ලක්ෂ 120ක් දෙන්න ඕන. ඔයාට දෙන්න පුළුවන්ද? ලක්ෂ 120ක් කියන්නේ අධ්‍යාපන වියදම් විතරයි. අපේ ලෙඩේට බෙහෙත් දෙන්න ඒගොල්ලෝ සනීප වෙලා ඉන්න එපා. ඉතින් කවද්ද මේ ලෙඩේ සනීප වෙන්නේ? එසේම දිවයිනේ ශික්ෂණ රෝහල් ප්‍රාදේශීය රෝහල් බොහොමයක් මෙම වර්ජන ක්‍රියාමාර්ගයට සහාය දැක්වුවද ඇතැම් රෝහල්වල දෛනික කටයුතු සාමාන්‍ය පරිදි සිදු කෙරුණා. පාදුක්ක දිස්ත්‍රික් රෝහලේ සේවය කරන වෛද්‍යවරු 10 දෙනාගෙන් 7 දෙනෙකු අද දින සේවයට වාර්තා කර තිබුණේ වර්ජනයට සහාය නොදක්වමින්. වර්ජනය හේතුවෙන් දිවයිනේ අනෙකුත් පළාත්වලද ප්‍රතිකාර ලබා ගැනීමට පැමිණි රෝගීන්ද අපහසුතාවට පත්ව සිටි අතර පුත්තලම මූලික රෝහලේ බාහිර ප්‍රතිකාරයකගේ යම් මුණුසුම් තත්වයක්ද හටගත්තා. ඉස්සර බේට් ටික අරගෙන අපි වඳිනවා. ඒ තරම් භක්තියක් තිබුණා. දොස්තර මහතුරු බල්ලෙන්ට ගණන් ගන්න නැති තත්ත්වයකට පත් වෙලා තියෙනවා. මේ අතර වර්ජනය හේතුවෙන් මාළඹේ නෙවිල් ප්‍රනාන්දු රෝහල අද දිනේ සිය බාහිර රෝගී ප්‍රතිකාරයකකින් රෝගීන්ට නොමිලේ ප්‍රතිකාර කිරීමට කටයුතු යොදා තිබුණා. මේ අතර වර්ජනයට සහාය දැක්වූ දුම්රිය වෘත්තීය සමිති සමාජිකින් අද දින සේවයට වාර්තා නොකිරීම නිසා අද පෙරවරුවේ කාර්යාලීය දුම්රිය රැසක් ධාවනය නොවීමෙන් දුම්රිය මගින් දැඩි අපහසුතාවට පත් වුණා. කිසිම අදාළතාවයකුත් නැහැ නේ වෛද්‍යවරුන්ගේ දෙයකට මේකට සම්බන්ධ වෙන එක. අපේ රටේ තියෙන මේ නිදහසින්ද මුන් අයිති ප්‍රයෝජන ගන්නවා. දැන් උන්ට හැමදාම එළියට බහින දෙන හින්දා මුන් රටම අගාධයට පත් කරනවා. හැමෝම රට ගැන හිතලා වැඩ කරනවා නම් ඉතින් ගොඩක් හොඳයි. කොහෙද සාධාරණ වෙන්නේ? අවුරුදු 8ක් ගිහිල්ලා ඒගොල්ලෝ කතා කරන්නේ. ඒක මුලින් ඒගොල්ලන්ට බේර ගන්න තිබ්බා. වෛද්‍යවරු කියන එකක් පිළිගන්න මිනිස්සු ලෑස්ති නැහැ. අමාරු වැටෙන්නේ මේ රජයවත් ස්ට්‍රයික් කරනවත් නෙමෙයි අපි අමාරු වැටෙන්නේ. අපිට ඔෆිස් වලට ගියාම අහනවා ඇයි ප්‍රමාද කියලා. හරිම අසාධාරණයි මේ වැඩේ. මේකට පියවරක් ගන්න රජය වහා මැදිහත් සාධාරණ කොයිදාලු අපි වැඩට යන්න බෑ. මගෙන් තමයි රස්තියාදු වෙන්නේ. අපේ සියලුම සමාජික මාතුන් මේ වෙනකොට අදාළ වෘත්තීය ක්‍රියාමාර්ගයේ ඉන්නේ. අපෙන් ඉල්ලීම් කරලා තියෙනවා අත්‍යවශ්‍ය දුම්රිය කීපයක් ධාවනය කරන්න කියලා. ඒ අනුව අපේ පරීක්ෂක මහත්තුරු සහ ප්‍රහාණ පරීක්ෂක මහත්තුරු යොදවලා ඒ දුම්රියන් ධාවනය කරන්න අදාළ කටයුතු කරලා තියෙනවා. 100%ක්ම සාර්ථක තත්ත්වයේ තියෙන දුම්රිය වර්ජනය. මේ අතර වර්ජනයට සහාය පළ නොකළ ජාතික දුම්රිය සේවක සමිතිය සඳහන් කළේ වැඩ වර්ජනය අසාර්ථක බවයි. රජයේ වෛද්‍ය නිලධාරී සංගමයේ ලෙඩ්ඩු මැරුවත් ඔවුන්ට ගාණක් නැතුණාට අපිට වේදනාවක් තියෙනවා මාජනීය මාපාරවල වල දුක් විඳොත් ගාඩ්ලා ස්ට්‍රයික් කරනකොට ඒගොල්ලෝ කෝච්චියෙන් බහැලා ගියාම අපි දැන් වැඩ කරන කට්ටිය දාලා කෝච්චිය දුවනවා. කෙසේ වෙතත් කොන්ත්‍රාත් පදනම මත සිටින සියලුම දුම්රිය රිදුරන් සහ නියාමකවරුන් අද දින සේවයට වාර්තා කිරීම අනිවාර්ය බවත් එසේ නොකරන පිරිස් සේවය අතහැර ගියාසේ සලකන බවත් දුම්රිය ගමනාගමන අධිකාරී විජය සමරසිංහ මහතා පවසනවා. දැඩි වෙලපෑමක් නැහැ. උදේ 80%ක් ධාවනය කිරීමට හැකියාවක් වුණා. හවස් භාගයේදී අපි හැකිතාක් දුරට දුරගමන් සේවා ධාවනය කිරීමට කටයුතු සංවිධානය කර තිබෙනවා. අද රඹුක්කන සිට කොළඹ බලා ධාවනය වූ දුම්රිය දෙමඩගොඩ දුම්රිය ස්ථානයේදී ඒ නියාමකවරයා එම දුම්රියෙන් බැසගොස් තිබෙනවා. මේ පිළිබඳ දෙමඩගොඩ පොලිසියට පැමිණිල්ලක් කරනු ලැබුවා. කොළඹ කොටුවේ සිට මඩකලපුව බලා ධාවනය වුණ දුම්රිය මහව දුම්රිය ස්ථානයේදී එරිදුරු බැහැලා ඔහු ගොස් තිබෙනවා. කෙසේ වෙතත් අද පස්වරුවේ කාර්යාලීය දුම්රිය කිහිපයක් ධාවනය නොවීමෙන් දුම්රිය මගින් අසීරුතාවට පත් වුණා.
මාලබේ සයිටම් පෞද්ගලික වෛද්‍ය විද්‍යාලයට එරෙහිව දියත් වූ වැඩ වර්ජනයේ ප්‍රධානතම කොටසක් බවට පත් වූයේ දුම්රිය දෙපාර්තමේන්තුවේ වෘත්තීය සමිතිය විසින් සිදු කළ වැඩ වර්ජනයයි. මේ වැඩ වර්ජනයේ හේතුවෙන් අද පෙරවරු 9ට පෙර කාර්යාල දුම්රිය සේවා බහුතරයක් ක්‍රියාත්මක වුවද අද පස්වරුවේ කාර්යාල දුම්රිය සේවා බහුතරයක් ක්‍රියාත්මක වුණේ නැහැ. මේ හේතුවෙන් කොළඹ කොටු දුම්රිය ස්ථානයේ සුළු තදබදයක් අද පස්වරු නිර්මාණය වී තිබුණේ මේ ආකාරයෙන්. මෙම වර්ජනය සඳහා බස් සංගම් සහභාගී නොවීම හේතුවෙන් දෛනික බස් ධාවනයට බාධාවක් එල්ලුණේ නැහැ. අපේ ඩිපෝ නම් තෙල් අරවම ගෙන ලොක්කොම ලෑස්ති කරගෙන ස්ට්‍රයික් එකට දුවන්න. CDP එක ස්ට්‍රයික් කරන්නේ මේගොල්ලෝ. මෙම වර්ජනයට ගුරු සංගම් කිහිපයක්ද සහාය පළ කළ අතර මේ හේතුවෙන් අද දිනේ පාසල්වල ඉගැන්වීමේ කටයුතු අඩපණ වූ බවයි ලංකා ගුරු සංගමය පවසන්නේ. මේ සයිටම් විරෝධී අරගලයට 150කට ආසන්න ගුරු අසනීප නිවාඩු වාර්තා කිරීමේ ක්‍රියාමාර්ගයට දායක වුණා. අධ්‍යාපන ඇමතිවරයා තමන්ගේ නිලධාරීන් යොදවලා සමහර වෙච්ච පාසල් පොලිසිය යොදලා කොහොමද මේවා උනේ කියලා තොරතුරු හොයනවා. ආවේ නැති අය කවුද කියලා හොයනවා. කෙසේ වෙතත් ඇතැම් පාසල්වල අධ්‍යාපන කටයුතු සාමාන්‍ය පරිදි සිදු කෙරුණා. ඔව් අද ඉන්නවනේ. ඉස්ලාතා කීව දෙනෙක් අද. අද මේ පීඩසන ඉදින් දන්නේ නැහැ. දන්න අංකල් ඉතින් කොහොම වේද කියලා අපි දන්නේ. අපි පොඩි ළමයිනේ තාම. විස් අද ළමයිට උගන්වනවද? ඔව්. ධර්මයන්ටත් උගන්වන්න ඕනේ නේද? 65% විතර ළමයිලා ඉන්නවා සියලුම ගුරු බවතුන් දැනන් මේ වෙනකොට පාසල් වාර්තා කරනවා. පාසල් පද්ධතිය ගත්තොත් එහෙම තාම අසාර්ථක වැඩ වර්ජනයක්. අපි මේ වෙනකොට ගත්ත සංඛ්‍යාලේඛන අනුව කැකිරාව මධ්‍ය මහා විද්‍යාලයත් ඒ වගේම තංගල්ල මධ්‍ය මහා විද්‍යාලයත් හැරුණුකොට අනෙකුත් සියලුම පාසල් වල වෙනදා වගේ ප්‍රතිශතයක් ගුරුන්ගේ වාර්තා කිරීමක් වෙලා තියෙනවා. මාලබේ සයිටම් පෞද්ගලික වෛද්‍ය විද්‍යාලයට විරෝධය පළ කරමින් අද පැවැත්වෙන වැඩ වර්ජනයට සහාය පළ කරමින් විශ්වවිද්‍යාල සිසුන්ද සිය අධ්‍යයන කටයුතු වලින් ඉවත් වී වර්ජනයට සහාය පළ කළා. මේ අතර වර්ජනයේ හේතුවෙන් ඉන්ධන බෙදාහැරීමේ කටයුතු වලට බාධාවක් එල්ල නොවූ බවයි ලංකා කණිතෙල් තොගගබඩා පර්යන්තයේ සභාපති ශ්‍රීහාන් සෙනවිරත්න මහතා පවසන්නේ. වර්ජනයට විරෝධය පළ කරමින් ඇතැම් ඉන්ධන හල්වල මෙවන් පුවරුද දක්නට ලැබුණා.